මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ කෙනෙක්ගේ රත්තරන් මුද්දක් නැති වෙලා බාත්රූම් එකේදී. ඉතින් ඒකේ කතාව දෙන්නෙක් එක කතා වෙනවා. ඒකේ වටිනාකම කොහොමද? මේ වගේ ගොඩාක් දේවල් කතා වෙනවා. දැන් ඔයා ඒ වගේ වෙලාවකදී ඔයා කතා කරන සිංහල වාක්‍ය තියෙනවනේ. ඉතින් ඒවා මම ඉංග්‍රීසියට හරවලා ඔයා නිතරම වගේ කතා කරන දේවල්. මොනවා හරි නැති වුණාම එහෙම අපි කියන්න ඕන වචන මොනවද? ඒ වගේ දේවල් ගොඩක් ගෙනල්ලා තියෙනවා. ඉතින් අවසාන වෙනකම් බලන්න ලස්සන කතාවක්. වචනෙන් වචනේ මම විස්තර කරනවා, පැහැදිලි කරනවා. ඉතින් ලෙසන් එක පටන් ගන්න කලින් මම ඔයාලට කියන්න ඕන ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. වීඩියෝ එක දිගටම ඉවර වෙනකම් බලන්න. මම ප්‍රියංකර chat box එකේ උමේෂ් ප්‍රියංකර. මගේ මුද්ද නැති වෙලා. I have lost my ring. සාමාන්‍යයෙන් නාන්න යන වෙලාවට ඒ වගේ වෙලාවලට ඔය මුදු හැම ගලවලා තියෙනවනේ මුදු මාලා ඒ වගේ තියෙනව ගලවලා තියෙනවනේ. ඔයා කොහෙද ඒක තිබ්බේ? Where did you keep it? අපි කොහොමද අහන්නේ ඔය ප්‍රශ්නේනේ. ඔයා ඔක කොහෙද ගලවලා තිබ්බේ? මම සිංක් එකෙන් අත හොදගත්තා. I washed hands from the sink. අනිවාර්යෙන් මේ නම් කොතන හරි බාත්රූම් එකේ කොයි හරි තමයි දාලා තියෙන්නේ. අපි බලමු ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා. ඊට කලින් මම මුද්ද ගලවලා තිබ්බා. Before that I slipped off the ring. එහෙනම් මෙතන වෙලා තියෙන්නේ මුද්ද නැති වෙලා නෙමෙයි. ටොෆ් කියලා කියන්නේ මුද්ද ගැලෙවුවා කියන එක. ටොයිලට් රැක් එක උඩින් තිබ්බා. Placed it on the toilet rack. on the toilet rack කියලා කියන්නේ ටොයිලට් රැක් එකේ. ඔයා රැක් එක උඩ බැලුවද? ඔයා රැක් එක උඩ බැලුවද? Did you see on the toilet rack? මෙතන did you see කියලා කියන්නේ ඔයා බැලුවද කියන එක. ඔව් මම හැම තැනම හෙව්වා. Yes, I checked everywhere. checked everywhere කියලා කියන්නේ හැම තැනම හෙව්වා. ඒක සාමාන්‍ය මුද්දක්ද? සමහර විට ඒක රත්තරන් මුද්දක් වෙන්නත් පුළුවන්. අනිත් වෙන જાති මුද්දක් වෙන්නත් පුළුවන්. ඒක නිසා අපි කොහොමද අහනවනේ. ඒක සාමාන්‍ය මුද්දක්ද? Was it a normal ring? Was it a normal ring? සාමාන්‍ය මුද්ද normal ring. සාමාන්‍ය මුද්දට කියන්නේ normal ring කියලා. නෑ normal එකක් නෙමෙයි. No, not a normal one. සාමාන්‍ය එකකුත් නෙමෙයි කියලා කියන්නේ හොඳ වටින එකක්නේ. normal one කියලා මෙතන කියන්නේ සාමාන්‍ය එකක්. සාමාන්‍ය එකක්. සාමාන්‍ය එකක් කියන එකට not ආදේශ කරලා කිව්වම සාමාන්‍ය එකක් නෙමෙයි කියලා අපිට කියන්න පුළුවන්. නිල් මණිකක් අල්ලපු රත්තරන් මුද්දක්. A gold one studded with a blue gem. මෙතන studded කියලා කියන්නේ අල්ලපු කියන එක. blue gem කියලා කියන්නේ නිල් මණික. blue gem. එහෙනම් වටින එකක්. Then a valuable one. එහෙනම් කියලා කියන්නේ then. එහෙනම් කියලා කියන්නේ then. valuable one කියලා කියන්නේ වටින එකක්. valuable one කියන්නේ වටින එකක්. ඔව් ඒක ගොඩාක් වටිනවා. ඔව් ඒක ගොඩාක් වටිනවා. Yes, it is very valuable. Yes, it is very valuable. මෙතන very කියලා කියන්නේ ගොඩක් කියන එක. very. මම ඒක ගත්තේ රුපියල් 90000කට. I bought it for 90,000 rupees. මෙතන බෝට් කියලා කියන්නේ සල්ලි වලට ගත්ත කියන එක. බෝට් සල්ලි වලට ගත්තා. රුපීස් රුපියල් රුපීස් රුපියල්. මගේ දෙයියනේ එහෙනම් එන්න. My God. Then come. My God. Then come. my god මගේ දෙයියනේ. my god මගේ දෙයියනේ. come කියන්නේ එන්න. come එන්න. ගිහින් හැමතැනම හොයමු. ගිහින් හැමතැනම හොයමු. Go and check everywhere. Go and check everywhere. ඒ වගේ වටින දෙයක් ඉතින් හොයන්නේ නැතුව ඉන්න බෑනේ. ඊට පස්සේ යෝජනා කරලා යනවා හොයන්න දෙන්නත් එක්ක. go කියලා කියන්නේ යනවා. check කියන්නේ පරීක්ෂා කරනවා, හොයනවා. මම හැමතැනම හෙව්වා. මම හැමතැනම හෙව්වා. I searched it for everywhere. I searched it for everywhere. දැන් මේ හොයලා බැරිම තැන තමයි ඇවිල්ලා මේ අනිත් කෙනාට කියන්නේ මේ විස්තරේ.
මෙතන සර්ච්ඩ් කියලා කියන්නෙත් හෙව්වා කියන එක. සර්ච්ඩ්. ඒත් කොහේවත් නැහැ. ඒත් කොහේවත් නැහැ. But nowhere. But nowhere. මේ කොහේවත් නැහැ කියලා කියන්නේ nowhere. කොහේවත් නැහැ nowhere. ඔයා මේ කානුවේ බැලුවද? ඔයා මේ කානුවේ බැලුවද? මොකද අරයා කිව්වනේ දැන් මේ හෙව්වා කියලා හැමතැනම. ඒක නිසා තමයි මෙයා මෙහෙම අහන්නේ. ඔයා මේ කානුවේ හෙව්වද? Did you check in this drain? Did you check in this drain? In this drain මේ කානුවේ. drain කියලා කියන්නේ කානුවට. In this drain මේ කානුවේ. නෑ මම බැලුවේ නෑ. නෑ මම බැලුවේ නෑ. No, I didn't see. No, I didn't see. මෙතන didn't see කියලා කියන්නේ බැලුවේ නෑ කියන එක. බැලුවේ නෑ දැක්කේ නෑ. මේ බලන්න එක කානුවේ තියෙනවා. මේ බලන්න එක කානුවේ තියෙනවා. Look here, it is in the drain. Look here, it is in the drain. look here කියලා කියන්නේ මේ බලන්න. look here මේ බලන්න. ඒකායි ලැබෙන්න තරම් ඔයා වාසනාවන්තයි. ඒකායි ලැබෙන්න තරම් ඔයා වාසනාවන්තයි. You are lucky to get it back. You are lucky to get it back. lucky කියලා කියන්නේ වාසනාවන්තයි. lucky. get ලැබෙනවා. back කියලා කියන්නේ ආපහු. back ආපහු. මම මේ වීඩියෝ එකනුත් වචනෙන් වචනේ පැහැදිලි කරලා ලස්සන කතාවක් ගෙනාවා. මම හිතනවා ඔයා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක ඔයාට හොඳයි නම් තේරුම් ගන්න පුළුවන් නම් පැහැදිලි නම් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න, subscribe කරන්න. ඉතින් නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාට සුබ දවසක්. බොහොම ස්තුතියි.